Amila bro YouTube channel එකට අදත් සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් ඔයගලන්ට අද මම කියලා දෙන්න හදන්නේ දවස ට්‍රේඩ් කරන අයට, කියන්නේ ඩේ ට්‍රේඩින් කරන අයට ප්‍රොෆිට් කරන්න පුළුවන් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් තමයි අද දවසේදී මම කියලා දෙන්න හදන්නේ. ඉතින් මේක අපිට කරගන්න පුළුවන් ඉන්ඩිකේටර්ස් හරහා ඉතින් වැදගත් ඉන්ඩිකේටර් එකක් ගැන තමයි අද දවසේදී ඔයගලන්ට කියලා දෙන්න හදන්නේ. ඉතින් මම ගොඩක් පර්සනලි මම ට්‍රේඩ් කරද්දී යූස් කරන ඉන්ඩිකේටර් එකක් තමයි ඔයගලන්ට අද දවසේදී මම කියලා දෙන්න හදන්නේ. ඉතින් මේ වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඒ වගේම තාමත් Amila bro YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. ඉතින් ට්‍රේඩින් සම්බන්ධයෙන් ගොඩාක් වීඩියෝස් දාලා තියෙනවා. ඉතින් Binance හරහා ඔයගලන්ට ට්‍රේඩ් කරගන්න පුළුවන්. ඒ වගේම අපි XM trading හඳුන්වා දීලා තියෙනවා, forex trading ඒ වගේම crypto trading කරන්න. ඉතින් තාමත් ඔයාලා මේ platform දෙකට register නොවුන අය නම් පල්ලෙහා description එකේ මම ඒව කරන විදිහේ වීඩියෝ සහ links දාලා තියෙනවා. ඒ හරහා ගිහිල්ලා ඔයගලන්ට ඒවැ register වෙන්න සහ වැඩ කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි වැඩි කතාවක් නැතුව එහෙනම් වීඩියෝ එකට යමු. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මම මේ trading view එකේ ඉන්නේ. ඉතින් 5 minutes තමයි මම දාලා තියෙන්නේ candles. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් BTC එකක් වෙන්නේ 29953යි. ඉතින් මොකද ඉන්ඩිකේටර් එක? ඉතින් trading view use කරන ඔයාලට පුළුවන් indicators click කරලා ඔයාලට මෙතන type කරගන්න පුළුවන් RSI. ඉතින් මේ RSI කියන එක තමයි අපි use කරන ඉන්ඩිකේටර් එක. ඉතින් මේ ඉන්ඩිකේටර් එක සාර්ථකත්වය ඇත්තටම කිව්වොත් 90% විතර තියෙනවා. ඉතින් මේකෙන් අපිට day trading කරන අයට සහ long trading කරන අයට ලොකු profit එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මෙතනදී RSI කියලා type කරගත්තට පස්සේ ඔයගොල්ලෝ මෙතන select කරන්න ඕනේ මෙන්න උඩම තියෙන relative strength index කියන එක. මේ විදිහට අපි click කරගන්න. right, මේක තමයි RSI indicator එක. ඉතින් මේ indicator එක හරහා කොහොමද අපි trade කරන්න ඕන තැන්, එහෙම නැත්නම් buy කරන්න ඕන තැන් සහ sell කරන්න ඕන තැන් කොහොමද හඳුනාගන්නේ කියලා මම දැන් ඔයගලන්ට කියන්නම්. ඊට කලින් පොඩ්ඩක් මම ඔයාලට මෙන්න මෙහෙම කියන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ RSI එකේ මම මේ දාලා තියෙන Bitcoin වල. ඉතින් Bitcoin වල ඔයගලන්ට බලා ගන්න පුළුවන් 70 සහ 30 තමයි තියෙන්නේ. කියන්නේ 70 buy පැත්ත 30 sell පැත්ත තමයි තියෙන්නේ. ඉතින් මේ RSI එක හැම වෙලේම මේ 30 සහ 70 අතර තමයි යන්නේ. ඉතින් කලාතුරකින් තමයි මේ 30 හෝ 70 හෝ ඒ කියන්නේ 70 පනින්නේ හෝ 30ට අඩු වෙන්නේ කලාතුරකින් තමයි. ඉතින් අපි අන්න ඒ සීමාවෙදි තමයි අපි ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න හදන්නේ. දැන් මම ඔයගලන්ට පොඩි උදාහරණ කීපයක් පෙන්නන්නම්. right, ඉතින් දැන් මෙතනදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මම මේ රවුමක් වගේ ඇඳලා තිනවා. එන්න එතන සහ ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන. ඉතින් මෙතනදී අපි එන්ටර් වෙන්න ඕනේ මේ පල්ලෙහා තැන. මම මේ කිව්වොත් මේ පල්ලෙහා තැන මෙතනදී තමයි ඔයා buy එක ගන්න ඕනේ. right, ඊට පස්සේ ඔයා sell කරන්න ඕනේ මෙන්න මෙතන. right, එතකොට මම මේක උඩින් ඔයාලට පෙන්නුවොත් ඒක කොතනද තියෙන්නේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තමයි අපි buy එක ගන්නෙ. එතකොට මෙතනදී buy එක අරගෙන අපි sell කරන්නේ මෙන්න මෙතනදී. එතකොට ඔයාලා බලා ගන්න පුළුවන් අපිට ඩොලර් 213ක USDT range එකකින් මේක වැඩි වෙලා තියෙනවා. උදාහරණයක් විදිහට BTC USDT ගත්තොත් ඩොලර් 213කින් මේක වැඩි වෙලා තිනවා. ඉතින් එතනදී අපිට profit එකක් ගන්න පුළුවන්. ඉතින් අපිට මේ profit එක වැඩි කරගන්න පුළුවන් futures trading කරනවා නම් අපිට මේක leverage එක වැඩි කරලා අපිට මේක profit එක ලබා ගන්නට පුළුවන්. ඒතකොට තවත් ඒ වගේ තැන් කීපයක් අපි බලමු. ඉතින් මම ඔයාලට උදාහරණ කීපයක් පෙන්නන්න. ඒක නිසා බලමු ඒ වගේ තැන් කීපයක්. අපිට මෙන්න මෙතනත් අපිට පුළුවන් ගන්න. මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මෙතන. right, බලන්න මෙන්න මෙතන අපි ට්‍රේඩ් එක අපි එන්ටර් වෙනවා. buy trade එකකට තමයි අපි එන්ටර් වෙන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතනදී ඒක sell කරලා දාන්න. මෙන්න මෙතනදී අපිට ඒක sell කරන්න පුළුවන්. ඒතර මෙතනදී අපි buy කරනවා, මෙතනදී sell කරනවා. ඉතින් මේ වගේ තමයි හැම වෙලෙම අපේ chart එක යන්නේ. ඉතින් එතනත් මම ඔයගලන්ට පෙන්නනම් කොහොමද ඒක වෙන්නේ කියලා. right, මම මෙතනදී ගන්නවා ඒ ත්‍රවම අරගෙන පෙන්නනම් ඔයාලා මෙන්න මෙතනදී තමයි අපි trade එකට එන්ටර් වෙන්නේ. එතකොට අපි sell කරන්නේ කොතනද? sell කරන්නේ මෙන්න මෙතනදී තමයි අපි ඒක sell කරන්නේ. එතකොට අපි කවදාවත් හොඳට මතක තියාගන්න ඕන දෙයක් තමයි මේ මැදදී අපි trade එකකට කොයි වෙලාවකදක්වත් එන්ටර් වෙන්න හොඳ නැහැ. අනිවාර්යයෙන්ම මේ 30 සහ 70 ටච් වුණාට පස්සේ තමයි අපි trade එකකට එන්ටර් වෙන්න ඕනේ. right, මැදදී trade එකට එන්ටර් වුණොත් එහෙම අපිට ඒකේ loss එකක් තමයි යන්නේ. ඒක නිසා එහෙම කරන්න එපා. ඒ වගේම තමයි මේ ඉන්ඩිකේටර් එක අපි යූස් කරනවා නම් අනිවාර්යයෙන්ම
අනිකුත් දේවල් පිළිබඳවත් සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ කියන්නේ support and resistance කියන සීමාවල් ටිකත් අපි පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් support and resistance ගැන මේ වීඩියෝ එකේ කතා කරන්නේ නැහැ මම. මොකද හේතුව තමයි අපිට කාලය මදි නිසා. ඉතින් අපිට මේ ඉන්ඩිකේටර් එක පැහැදිලිවම යූස් කරලා මේ විදිහට ප්‍රොෆිට් කරන්න පුළුවන්. ඉතින් මම ඔයාලට තවත් උදාහරණ මෙතන පෙන්නන්නම්. රයිට් මෙන්න මෙතනදී අපි හිතමු අපි සෙල් එකක් ගත්තා කියලා. අපි මෙතනදී සෙල් එකක් ගත්තොත් අපිට මෙන්න මෙතනදී බොහොම පැහැදිලිව අපිට මෙතන ප්‍රොෆිට් එකක් බලා ගන්නට පුළුවන් කමක් ලැබිලා තිනවා. ඉතින් ඒකත් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මෙතන. රයිට්. හැම වෙලේම මේ 30 සීමාව ටච් කරොත් අනිවාර්යයෙන්ම එයා ඊළඟට මේ 70 සීමාවට යනවා. රයිට්. එතකොට මම ඒක ඔයගලන්ට පෙන්නන්න දැන් මෙතන ලොකු මූව්මන්ට් එකක් නැහැ. දැන් බලන්න මෙන්න මෙතන. මෙන්න මෙතනදී අපි ගන්නවා buy එකක්. රයිට්. එතකොට සෙල් එක කොතනද තියෙන්නේ? මෙන්න මෙතන තමයි සෙල් එක තියෙන්නේ. දැන් එතන අපි බැලුවොත් එහෙම අපි බලමු මෙන්න මෙතනදී තමයි අපි එන්ටර් වෙන්නේ. මෙන්න මෙතනදී තමයි අපිට ප්‍රොෆිට් එක. බලන්න මේ මාකට් එකේ ලොකු මූව්මන්ට් එකක් නැතුණත් එතන අපිට ලොකු ප්‍රොෆිට් එකක් අපිට දීලා තියෙනවා. $227ක වගේ ප්‍රොෆිට් එකක් BTC එකේදී අපිට ලැබිලා තියෙනවා. රයිට්. එතකොට මේ විදිහට අපිට මේ ඉන්ඩිකේටර් එක යූස් කරලා අපිට ලොකුවට ප්‍රොෆිට් කරන්න පුළුවන්. පර්සනලි ගොඩක් අය යූස් කරන ඉන්ඩිකේටර් එකක් තමයි මේක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඒ වගේ තැන් ගොඩාක් තියෙනවා. මෙන්න මෙතනදී අපි ට්‍රේඩ් එකකට එන්ටර් වුණොත් රයිට් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනදී අපි ට්‍රේඩ් එකට එන්ටර් වුණොත් අපිට බලා ගන්න පුළුවන් නැවත වතාවක් මෙන්න මෙතනදී අපිට ප්‍රොෆිට් එකක් තියෙනවා. ඒතර අපි මෙතනදී එන්ටර් වුණොත් උදාහරණයකට මම කියලා තියෙනවා ඔයගලන්ට මේක කරන්න එපා කියලා. මෙන්න මෙතනදී එන්ටර් වුණොත් එහෙම අපිට මෙතනදී ප්‍රොෆිට් එකක් ගන්න බෑ. මොකද අපි දන්නේ නැහැ මාකට් එක එතකොට කොහොමද හැසිරෙන්නේ කියලා. හැම වෙලෙම අපි මේ 70 සහ 30 කියන තැන ටච් වුණාට පස්සේ තමයි ගන්න ඕනේ. ටච් වෙන්න කලින් කවදාවත් ඔයාලා ට්‍රේඩ් එකක් නම් ගන්න යන්න එපා. රයිට්. අනිවාර්යයෙන්ම මේ 30 සහ 70 කියන තැන මේ RSI ඉන්ඩිකේටර් එකේ ටච් වෙනකන් ඉන්න ඕනේ. අපි අනිවාර්යයෙන්ම ට්‍රේඩ් එකකට යන්න. ඉතින් අපි 5 මිනිත් තමයි මෙතන දාලා තියෙන්නේ. ඒකත් ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න. ඉතින් ඔයගොල්ලන්ට මේ හරහා පුළුවන් අනිවාර්යයෙන්ම $50ක ආදායමක් ගන්න. පැහැදිලිවම කිව්වොත් එimhe $50ක් ඔයගලන්ට දවසකට හොයාගන්න පුළුවන් මේ විදිහට ඔයාලට මේ ඩේ ට්‍රේඩින් කරන්න කරගත්තොත්. ඒ වගේම සමහරක් කෙනෙක්ට මේක ලොන්ග් ට්‍රේඩින් එකක් කරගන්න ඕන නම් අපිට පුළුවන් මේක 1 hour වගේ දාගන්න. ඉතින් 1 hour වගේ දාගෙනත් ඔයාලට මේ ඉන්ඩිකේටර් එක පැහැදිලිවම යූස් කරන්න පුළුවන්. ඉතින් ඒක ඔයගලන්ට පැහැදිලිව බලා ගන්න පුළුවන් මේ ඉන්ඩිකේටර් එක කොච්චර වටිනවද කියලා. ඔයගොල්ලෝ බලන්න මෙන්න 70 මෙතන ටච් කරලා තියෙනවා. රයිට්. අපි කියනවා හැම වෙලේම මේ 70 ටච් කරොත් අපිට සෙල් ට්‍රේඩ් එකකට යන්න පුළුවන්. ඊට පස්සේ බලන්න ඊළඟට මොකද්ද වෙලා තියෙන්නේ කියලා. මෙන්න මේ දෙයක් තමයි සිද්ධ වෙලා තියෙන්නේ. මෙතන ටච් වෙලා තියෙන්නේ. රයිට්. ඊට පස්සේ බලන්න කොතනද තව ටච් වෙච්ච තැනට ඉන්නේ කියලා. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මෙතනනේ අපි ගත්තේ ඔන්න මෙතනදී ටච් වෙලා තියෙනවා. අපිට ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතනදී පැහැදිලිව මෙතන සෙල් එකක් තියෙනවා. හොඳට බලන්න ඒක. රයිට්. මෙතන අපි සෙල් එක ගත්තා නම් ඔයාලා බලන්න මෙතන ටච් වෙලා තියෙනවා. රයිට්. මෙතන ටච් වුණාට පස්සේ බලන්න ඈතන් ගිහිල්ලා මෙන්න මෙතන ටච් වෙලා තියෙනවා. හැම වෙලේම උඩ ටච් වුණොත් අනිවාර්යයෙන්ම පල්ලෙහා එකක් තියෙනවා. ඉතින් ඒක නිසා අපිට මේක ට්‍රේඩින් කරගන්න ලේසි. ඔන්න බිගිනර්ස්ලට ඒ කියන්නේ මේක ඉගෙන ගන්න කෙනෙකුට විශේෂම ගොඩක් වටිනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට ලොකු අයිඩියා එකක් ආවා කියලා. ඉතින් ලොකුවටම ප්‍රොෆිට් කරන්න පුළුවන් ක්‍රම මම ඉස්සරහටත් අරගෙන එනවා අනිවාර්යෙන් මේ වගේ ඉන්ඩිකේටර්ස් හරහා. මම කවදාවත් ඉන්ඩිකේටර්ස් හරහා ඔයාලට වීඩියෝස් අරගෙන අවිල්ලා තිබුණේ නැහැ. ඉතින් ඔන්න අද දවසේදී මම ඔයාලට අරගෙන ආවා මේ ඉන්ඩිකේටර්ස් හරහා කොහොමද අපි ප්‍රොෆිට් කරන්න කියලා. අනිත් කාරණේ තමයි ඔයාලට මේ ඉන්ඩිකේටර් එක අනිකුත් coin සඳහා use කරන්න පුළුවන්. විශේෂයෙන් මේ Ethereum අපි SOL Cardano ADA coin එක. ඉතින් ඔයාලට අනිකුත් alt coins එහෙම නැත්නම් BNB ඒ වගේ coins වලටත් මේ ඉන්ඩිකේටර් එක ඔයාලට use කරලා දවසට $50කට එහා ප්‍රමාණයක් හොයාගන්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් ඉස්සරහටත් මේ වගේ වැදගත් වීඩියෝස් ඔයාලට අරගෙන එනවා. ඉතින් මේ වීඩියෝ එක පිළිබඳව ඔයාගේ අදහස අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් කරන්න. ඔයාලට වැදගත් වුණා නම් ඒ වගේම තමයි මේ වීඩියෝ එක like කරන්න, අනිත් යාළුවන්ටත් බලන්න share කරන්න. ඉතින් ඔයගලන්ට සුබම සුබ දවසක් කියලා අමිල බ්‍රෝ අද දවසේදී ප්‍රාර්ථනා කරනවා.